කොහොමද ඉතින් ඔයගොල්ලන්ට? අපි ටික කාලෙකින් තමයි ආයිත් ආවේ මේ රිවිව් එකක් කරන්න. ඉතින් අද අපි හිතුවා True Wireless earbud එකක් රිවිව් කරන්න ඕනේ කියලා. මේක තමයි දැනට මාකට් එකේ තියෙන හොඳම සහ ගෙවන මුදලට වටිනම ඉයර්බඩ් එක කිව්වොත් දැනට ගන්න තියෙන. මේකේ බොහොම සීමිත ස්ටොක් ප්‍රමාණයක් තමයි තියෙන්නේ. ඉතින් දැනට ගන්න තියෙන ලංකාවේ හොඳම සහ ගෙවන ගානට ගන්න තියෙන අපි එදිනෙදා පාවිච්චියට ගන්න තියෙන අඩුම ඉයර්බඩ් එක විදියට අපිට මේක හඳුන්වන්න පුළුවන්. අපි මේක තාම ඕපන් කරලවත් නැහැ. ඉතින් අපි මේක ඕපන් කරලා බලමු කොහොමද මේක වැඩ කරන හැටි, ඒ වගේම මේක හොඳයි නම් සහ මේක මොන හරි කියන්නේ අවුල් තියෙනවා නම් අපි ඒ දේවල් අනිවාර්යයෙන් වෙනම වීඩියෝ එකේ ඔයගොල්ලෝ යටින් කමෙන්ට් එකක් දාන්න සතියක් විතර පාවිච්චි කළා කොහොමද බැටරි ලයිෆ් එක කොහොමද කොච්චර පාවිච්චි කරන්න පුළුවන්ද ඇත්තටම කියලා. ඒ වගේම ඔයගොල්ලන්ට අපිත් එක්ක ජොයින් වෙන්නත් පුළුවන්. දැන් අපේ මේ අලුතෙන් අපි ඔයගොල්ලන්ගේ අදහස් අපි එකතු කරගන්නවා වීඩියෝ වලින්. ඒ වගේම අපි කැමති ඒවා අපේ channel එකේ මේවා කරගන්න. අපි ඔයගොල්ලෝ ඉන්න තැනට ඇවිල්ලා ඔයගොල්ලන්ගේ වීඩියෝ එක අරගෙන ඔයගොල්ලන්ගේ අදහස සහ ඔයගොල්ලන්ගේ රිවිව්ස් මොන හරි තියෙනවා නම් ඒ හැම දෙයක් වුණත් අපි කැමති අපේ channel එකෙන් පෙන්නන්න. ඉතින් ඔයගොල්ලන්ට තව වීඩියෝසුත් බලා ගන්න පුළුවන් අපේ අලුතෙන් සහභාගී වෙන සමාජික සමාජිකාවන්ගේ ඉස්සරහට channel එකේ. ගොඩක් ඉස්සරහට එක දිගට වීඩියෝස් එයි. පහුගිය ටිකේම පොඩ්ඩක් බිසි වුණා හින්දා වීඩියෝස් එන්න බැරි වුණා. ඉතින් මේ Soundpeats 3 Pro කියන ඉයර්බඩ් එක අපි ඕපන් කරලා බලමු බොක්ස් එකේ මොනවාද තියෙන්නේ, ඒ වගේම මේකේ ඇතුලේ මේක වැඩ කරන්නේ කොහොමද, ඔන් කරන්නේ කොහොමද, හැම දෙයක්ම අපි මේක ඕපන් කරලා බලමු. ඔයගොල්ලන්ට මම පෙන්නන්න අපි මේ හරියේ මේක පොඩි කට් එකක් දාගෙන ඕපන් කරලා ඊට පස්සේ මේ මම ඔයගොල්ලන්ට ක්ලෝස් අප් එකක් විදියට මේක එක දිගටම ඕපන් කරන්න මම.